මේ වීඩියෝ එකේදී අපි ඩිස්කස් කරමු කොහොමද Zoho software එකේ කස්ටමර් කෙනෙක් ක්‍රියේට් කරගන්නේ කියලා. ඉස්සෙල්ලම සේල්ස් මොඩියුල් එක සිලෙක්ට් කරගන්න. ඊළඟට කස්ටමර් සිලෙක්ට් කරගන්න. මෙතනින් ප්ලස් මාක් එක ක්ලික් කරලා හරි නිව් බටන් එක ක්ලික් කරලා හරි අපිට කස්ටමර් කෙනෙක්ව ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලම අපි කස්ටමර් ටයිප් එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඊළඟට කස්ටමර්ගේ කන්ටැක්ට් පර්සන් කෙනෙක්ව අපි ඇඩ් කරගන්න පුළුවන්. ඊළඟට අපිට කම්පැනි නේම් එක, ඩිස්ප්ලේ නේම් එක දෙන්න පුළුවන්. ඊළඟට අපිට කස්ටමර්ගේ ඊමේල් ඇඩ්‍රස් එක, ඊළඟට කස්ටමර්ගේ phone numbers, mobile numbers, customer language, ඒ ඩීටේල්ස් අපිට එන්ටර් කරන්න පුළුවන්. ඊළඟට මෙතන අදර් ඩීටේල්ස් වලින් අපිට ටැක්ස් රේට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. කස්ටමර් කම්පැනි ID එක, customer currency, customer receivable account, ඊළඟට කස්ටමර්ට ඕපනින් බැලන්ස් එකක් තියෙනවා නම් ඒ ඕපනින් බැලන්ස් එක දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි කස්ටමර්ට ක්‍රෙඩිට් ලිමිට් එකක් දෙනවා නම් ඒ ක්‍රෙඩිට් ලිමිට් එක, ඊළඟට ක්‍රෙඩිට් පීරියඩ් එකක් දෙනවා නම් ඒ ක්‍රෙඩිට් පීරියඩ් එකේ දවස් ගාන, ඊළඟට අපිට වෙන වෙනම ප්‍රයිස් ලිස්ට් තියෙනවා නම් ප්‍රයිස් ලිස්ට් එක, ඊළඟට අපිට මෙතනින් පුළුවන් කස්ටමර් පෝටල් එක එනේබල් කරන්න. එතකොට කස්ටමර්ටම එයාගේ ට්‍රාන්සැක්ෂන්ස් ඔන්ලයින් විව් කරන්න පුළුවන් සිස්ටම් එකට ලොග් වෙන්නේ නැතුව. මෙතනින් අපිට කස්ටමර්ට අදාළ ඩොකියුමන්ට්ස් අප්ලෝඩ් කරලා තියන්න පුළුවන්. ඊළඟට more details වලින් අපිට කස්ටමර්ගේ web address, social media details add කරගන්න පුළුවන්. ඊළඟට මෙතන ඇඩ්‍රස් එකෙන් අපිට කස්ටමර්ගේ බිලින් ඇඩ්‍රස්, ෂිපින් ඇඩ්‍රස් ඇඩ් කරගන්න පුළුවන්. ඊළඟට අපිට තව කන්ටැක්ට් පර්සන් ලව ඇඩ් කරගන්න පුළුවන්. කස්ටම් ෆීල්ඩ් එකෙන් අපිට ඇඩිෂනල් ඩීටේල්ස් ඇඩ් කරගන්න පුළුවන්. පස්සේ රිපෝටින් ටැග්ස් වලින් අපි මොනවා හරි ප්‍රොජෙක්ට්ස් හරි ජොබ්ස් හරි තියෙනවා නම් ඒක ලින්ක් කරන්න පුළුවන්. ඊළඟට රිමාක්ස් වල අපිට කස්ටමර්ට අදාළ මොනවා හරි නෝට් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඒ කස්ටමර්ව සේව් කරන්න පුළුවන්..